අභිනව නාහිමියන් වෙනුවෙන් මේ ගීතය රචනා කරන්නේ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදියෙකු වන ශාස්ත්‍රපති චාමික මුණසිංහ විසින්. ගීත තනු නිර්මාණය විශ්‍රාමික සංගීත ගුරු උපදේශිකාවක් වන අප විශේෂයෙන් සිහිපත් කරනවා නාහිමියන්ට මෑණිය කෙනෙක් වගේ බොහොම ලෙන්ගතුව හිතෛෂීව කටයුතු කරන කල්යාණී ධම්මිකා මහත්මිය. ගායනා කරන්නේ සංගීත විශාරද තනුර මధుගීත් සමග ඔහුගේ සොහොයුරා හිමාෂ මනෝප්‍රිය. අපේ නාහිමිපාණන් වහන්සේට මේ ගැයුම සදා අනුස්මරණීය උපහාරයක් බවට පත් වේවා. සාදු සමිඳුනේ.